අපි කොහෙද යන්නේ? අපි යනවා අද ආකේඩියා. උඹ කියපන් මාක් හරි. මම ඌවට නෑ බං. මම ඌවට නෑ. බඩගිනි බං. අපි යනවා, අපි යනවා. අපේ නිල ප්‍රවාහන සහකරුවා ආවා. නෑ බං 100ක් විතර ගිහිල්ලා තියෙනවා. හරින්නේ. මම දැන් උත් එක hina වුණා. මේ මූ වීඩියෝ කරලා අප්පට සිත් මේක ගන්න එපා. සංරක්ෂිත රාජ මූ රෙකෝඩ් කරන්න එපා. අර එකෙක් බැනුම් ඇහුවත් එක්ක මාත් එක්ක අර. ඒකක් තියෙනවා දැන් පොඩි ඒකයි මේ ඒකත් මොකද්ද මන්ද විස්තරයක් කියාගන්න තමයි ආවේ. ඒක උඹලා ඉන්න හින්දා කියාගන්න බැරි. අප අතරින් නික්මෙන සොයුරාණෙනි. ඔබට බල්ලෝ මං මැරෙන්නේ නෑ. මැරෙන්න යනවා නෙමෙයි. කිව්වහම ක්‍රින්ජ්. බලන එකාට අවුල්. වැදගත් උපදෙසක්. රට යන යාළුවාගෙන් අපට පොඩි සංග්‍රහයක්. මුන් මා බල කරලා මේකට එක්කන් යන්නේ. මං කැමැත්තෙන් නෙමෙයි මුන්ට මෙව්ව එකක්වත් දෙන්නේ. මං මුන්ට කිව්වෙත් නෑ. මුන් කොහෙන් හරි හොයාගත්ත ඔය විස්තරේ. අර බල්ලවත් ගන්න. මේකෙන් දෙයක් ගන්නවද මොකද කරන්නේ? මොකද උඹලා කියපන් පොඩ්ඩක් බලන්න. Peace. රස්සේ තියෙනවා ඉතින් පොඩ්ඩක් ඕව කරලා බලන්න. අර හිනා වෙවි ෆොටෝ කරන් හිටියා. දැන් ගියා. හොඳයි. අවුලකට වෙලා 10න් 8. මෙහෙමයි තෙල් වැඩි පොඩ්ඩක්. කෑම එකේ පෝෂන් එක නම් නෝමල්. දෙන්නෙකුට හොඳටම ඇති. චිකන් පොඩ්ඩක් මදි. යාළුවනේ අපි ඉන්නේ ආකේඩියා එකේ. කෑම අතින් බැලුවොත් කෑම නම් රසයි. හැබැයි පෝෂන් එකත් අවුලක් නෑ. ගාන වැඩි පොඩ්ඩක්. බජට් එක ඔයාලා බජට් එක නම් බලාපොරොත්තු වෙන්නේ මෙතෙන්ට එන්න එපා. කෑම එකෙන් අතින් බැලුවොත් නම් අවුලක් නෑ. රහ තියෙනවා පොඩ්ඩක්. චිකන් එකට මොකක් වුණත් දන්නේ නෑ. ග්‍රේවි එකත් හෙව්ව හෙව්ව හම්බුන්නේ නෑ. නැත්තම් අවුලක් නෑ. පොඩ්ඩක් තෙල් ටිකක් එහෙම තියෙනවා. ඔළුවෙත් ගාගෙන යන්න පුළුවන් පොඩ්ඩක් මදි නම්. කොණ්ඩේ හදාගන්නත් එක්ක පොඩ්ඩක් වැඩිපුර තියෙනවා. අවුලක් නෑ. මේ පොඩ්ඩක් ඔය ගෑනු පාර්ශවයත් එක්ක එද්දි පොඩ්ඩක් මේ බැංකු ලෝන් එකක්වත් අරන් වරෙන්. එනේ උන්ට කියන්නේ. පිරිමි පාර්ශවයේ තව වැඩිපුර තුන් දෙනෙක් එක්ක තමයි ආවේ. ඒත් සහනයක් වුන්නේ නෑ. අපි බිලාවන් පස්සේ ඉතුරු ටික රිවිව් එකේ ඉතුරු ටික කන්ටිනියු කරමු. චීස් පාරක් දාමු. ඒකට තමයි හිතුවේ. අල්ල අල්ල අල්ල. ඔය ඔය. වතුර. 10 out of 8 වගේ දෙන්න පුළුවන් නේ. බෑ. බෑ. මම 6යි. 6යි. අවුලක් නෑ, ග්‍රේවි තිබ්බේ නෑ. හයක් හතක්. චිලි පේස්ට් එක විතරයි තිබ්බේ. හයක් හතක් 6 7 දෙන්න පුළුවන්. බජට් නම් නෑ. 6 point. බිල සුපිරි. එකෙක්වත් සල්ලි දැම්මේ නෑ. හරි සනීපයි. ෆොටෝග්‍රැෆි එකක් කරන්න වෙන ෆොටෝ ටිකක්වත් ගන්න එපා. දැන් මේ AC එකේ ඉන්නවා ටිකක් පොඩ්ඩක් දාඩිය දාන්න නැති වෙන්න. මේ ඔක්කොටම එක්කනේ අපි ගෙවන්නේ. ඒ සල්ලි ටික එකකින් පොඩ්ඩක් තව වතුර එකක් දානවා. වතුර එපා. එපා, එපා. උඹට වතුර එකක් ඕන? උඹට වතුර එපා, එපා. එපා. වතුර එක රහයි පොඩ්ඩක්. මේ කූල් කරලා දුන්නා නම් හොඳයි. අයියෝ, ෆොටෝ එක. ඒකත් පොඩ්ඩක් කියන්න තියෙනවා. වතුර එක පොඩ්ඩක් කූල් කරලා දීලා පොඩ්ඩක් දෙහි එකක් මිරිකලා එහෙම නෑ එපා. ඒව දාන්න. තව එතකොට මොහිතෝ එකක් වෙනවනේ. ස්ප්‍රයිට් එකක් දාලා එහෙම ගත්තොත්. ඒක නිකන් මූණ අවුල් උඹේ. මූණ අවුල් නිකන්. උඹට බිල වැටෙනවා වගේ. මම නෙමෙයි බිල ගෙව්වේ උඹ වගේ. අයියෝ. යන් යන් යන්. ක්‍රීම්ස්.. ඒත් නෑ බං. මේ ඒක නෙමෙයි, මොකද කරන්නේ? යම් බලන්න. Give my phone. ඉතින් මේ ඔන්න ඕකයි ඉතින් තත්ත්වය. එහෙනම් අපි ගියා. බයි. මං දැන් ඔය ගලවලා දානවා කානුවට. ඒ අපි මොකක් හරි මේ ප්‍රොඩක්ෂන් එකක් කරනවා වගේ මෙහෙන් අල්ලන් යන්ද? උන්ට එහෙම පේන්න ඔය උඹ ඔය කෑල්ලත් අල්ලගෙන ඉන්නවා. අපි මේ අර යන්නේ Forever Alonus Homo erectus කෙනෙක්. මේ යන්නේ තට්ටස් හොමොන්ගස්. හරි ඒක හරියන්නේ නෑ. ආයි කට කපපන් ඒක හිනා යන දෙයක් කියන්න ඕන මුන්ද. ඇයි අර පාත් එක්කයි බකල් දෙක ඉන්නේ? Focus on career, not girls. Girls always leaves, but success never goes away. Focus on career. Call me. දැක්කනේ කීක් එක. පොඩි එකා කීක් එක. මවුත් හෝන් කියන්නේ ඒවට තමයි. කටින් වාදනය කරන ඒවා. මේ මෙයාලා ඒවා හොඳට දන්නා. අයියෝ කවුද බං? මොකද්ද කරන්නේ? පැස්කෝ යන්න හදන්නේ. මම දන්නේ නෑ යාළුවනේ මොකද්ද පැස්කෝ කියන්නේ කියලා. මේ මොකද්ද මේ? පැස්කෝ කියන්නේ මේ අල්ලලා විසික් කරහම් මේක. පැස්කෝ just pick it. ඉතින් මුරිච්ච එක අලුත් එක දාලා නෑ නේ. ඇයි ඔය මේක ඉසිකින් පොඩ්ඩක් නරක කරලා. ඒක චොප් කරනවා. පොල් ගන්නවා. එපා. Be healthy. Drink yogurt.